රාලා හැම කෙනෙක් ඇවිල්ලා ඇහුවා VIP අයට යන්න කොහෙද තියෙන්නේ කියලා. එතකොට මම කිව්වා ඉතින් VIP අය යන්නෙත් මේකටම තමයි කියලා. එයා ඇහුවා උඩ තියෙනව නේද කියලා. මම කිව්වා උඩක් තියෙනවා. එහෙමනම් සර් ඒ අයව උඩට අරන් යන්න කියලා. ඊට පස්සේ ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා වොෂ්රූම් ගියා. මම දන්නේ නැහැ මම ඒ කවුද කියලා දන්නේ නැහැ. ඉතින් කට්ටිය වොෂ්රූම් ගියාලා එතන කොරිඩෝ එක දෙනෙක් හිටියා. ඒගොල්ලෝ ඇතුළට ගියා. ඊට පස්සේ මම දැක්කා එතන තියෙනවා. මං දැක්කා මේ සාමාන්‍ය මට හිතෙන විදිහට මං හිතේ සපත්තු කෑල්ලක් කියලා. ඔව්. ඒක මේ මම අතට අරගෙන බැලුවා බලලා ඊට පස්සේ මං සපත්තු කෑල්ලක් කියලා මං එතන මගේ කවුන්ටරේ තියෙන ලාච් දෙක. එකක් මුදල් දාන එක. අනිත් එක නිකන් අපේ වතුර බෝතල් දාගන්න ඒක. ඉතින් මං ඒකට දාලා තිබ්බා. ඔව් දාව උදේ මේ මං ඉතින් හය අමාරු මට තියුනේ ඩියුටි. මං හය අමාරු රැට්ට ගියා. ඉරිද උදේ. ඔව්. ඒ වැඩට ගිහිල්ලා ඒත් ටික වෙලා වැඩ කළා. කොහමද කෑමිනුත් පස්සේ මේ අපේ තව එක්කෙනෙක් ඇවිල්ලා කිව්වා ඔයා මොකක් හරි කෑල්ලක් එහෙම ඇහිඳ නැද්ද ඇහුවා. මේ සම්ස මට කෝල් කරලා ඇහුවා ඒක මෙහෙම කෑල්ලක් ඇහිඳ නැද්ද කියලා. මම ඒ ගමන එයා කිව්වහම ඒ වෙලාවේ කස්ටමර්ලා හිටියා. එයාලා ටිකට් කඩලා ඊට පස්සේ මම ලාච්චුව ඇරලා බැලුවා. බලනකොට ඒක දිනුනා. මම ඒ ගමන මෙයාට දන්න මේකද කියලා අහන්න කියලා. එයාගේ අත දුන්නා. ඊට පස්සේ එයා අරගෙන මේ ඔෆිස් එකට ගිහිල්ලා සර්ට දුන්නා. ඊට පස්සේ ඒ ගමන ඒක අරගෙන එවලෙම එයාගෙන් අහන්නේ සමහරට කවුද දුන්නේ කියලා. ඊට පස්සේ එයා කියලා සර් ආව ඒක අරගෙන එවලෙම මගේ ළඟට. මගේ ළඟට ඇවිල්ලා ඇව්වා දම්මි මේක කොහෙන්ද කියලා. මම කිව්වා සර් මෙතන තියෙනවා මම ලාච්චුව දාලා තිබ්බා. මේ අනේ දම්මි මේක මෙහෙම වටින දෙයක් කිව්වා. මේක මේ ඊයේ ඉඳන් හොයන එක මම දන්නේ නැහැ. සර් සර් හතට ඕෆ් වෙලා. සර් දන්නේ නැහැ. සර්ට තමයි දැන් හතට විතර ඒගොල්ලෝ ඇවිල්ලා තියෙනවා මෙහෙට. මේ අනිත් සයිඩ් එකට. එහා පැත්තට. ඔව්. ගාල්ල පැත්ත නේ කොළඹ පැත්තට. ඒ ඇවිල්ලා ඒගොල්ලෝ හොයලා තියෙනවා. මේ පැත්තේ හැමතැනමත් හොයලා මේ පැත්තෙත් හොයලා. එතකොට රෑ ඩියුටියට හිටිය එක්කෙනා එයා මේ තමයි කියලා තියෙනවා. දැන් අර ගොල්ලන්ගේ මොකද දැන් ආපු නියෝජිතය විතරයි ඒ අර ඒ ආපු විදේශයෙන් ආපේ නෝන මහත්තුරු මොකක් කරේ එහෙම විස්තුතිය කියලාවත් මේ ඕල්වතේ විස්තුතිය කියලා මට ඊයේ රෑ කෝල් කරලා කිව්වා.